දිනේෂ් මෝටර්ස් එකෙන් මේ ෆුල් සර්විස් එකක් කරන ගමන් කිලෝමීටර් 10,000 දුවලා මේ බලන්න පෝක් ඔයිල් සවුත් වෙලා තියෙනවා. 10,000 යද්දී මේ වගේ කිරි පාට වෙලා සවුත් වෙන ඔයිල් එක. ඒකයි 10,000න් මාරු කරන්න කියන්නේ. සමහරු හිතන්නේ දුවන්න පුළුවන් කියලා දිගටම මේ දුවන්නේ. ඔන්න අනිත් එකත් ගැලෙව්වා. ඒකෙත් බලන්න මම පෙන්නන්නම් ඔයිල් කොහොමද කියලා. පාට වෙනවද මජ වෙලා තියෙන්නේ. කිලෝමීටර් 10,000 යද්දි මේ වගේ ඔයිල් සවුත් වෙනවා. මේ ඔයිල් සවුත් වෙද්දි මාරු කරගත්තා නම් ඔය සීල් වල ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒකයි කිලෝමීටර් 10,000න් 10,000ට මාරු කරන්න කියන්නේ පෝක් ඔයිල්. ෆුල් සර්විස් එකක් දාන්න ඕන කිලෝමීටර් 10,000න් 10,000ට. ඒකට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හරි, ආයෙ මම වීඩියෝ එකක් දාන්නම්. බයිසිකල් තියෙනවා නම් ගේන්න සෙනාරෝ රනමොටෝ ඕන එකක් හදනවා. කම්පැනි සර්විස් ඩීලර් මං ඉන්නේ බියගම. හරි, ආයෙ වීඩියෝ එකක් දාන්නම්.